ආයිබෝන් සුබද සප්‍රාර්ථනා කරන ඔගොල්ලො සේරුම දෙනාට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Cubase 13 ගැන. ඉතින් මේක රිලිස් වුණේ නොවැම්බර් 3 ඒ කියන්නේ ඊයේ. මම දැන් මේක තමයි ලංකාවේ පළවෙනිම වීඩියෝ එක Cubase 13 ගැන කතා කරනවා. ඉතින් අපි ඒගොල්ලෝගේ වෙබ්සයිට් එකටම ගිහලා බලමු මොනවද අලුතෙන් අලුත් තියෙන ෆීචර්ස් කොහොමද මේකේ ප්‍රයිසිං වෙන්නේ කියලා. රයිට් මුලින්ම වෙබ්සයිට් එකට ගියාම මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඔගලන්ට පුළුවන් ස්ටේන්බර්ග් කියලා හරි Cubase හරි කියලා සර්ච් කරලා ගන්න. වෙබ්සයිට් එකේ නම steinberg.net. right. ඉතින් මොන විදිහට ඒගොල්ලන් විස්තර ටිකක් දීලා තියෙනවා. මෙන්න මේක අපිට version 3 බලා ගන්න පුළුවන්. මේගොල්ලන්ගේ හැම version එකම ඒ කියන්නේ Cubase හැම version එකම මේ වගේ versions 3ක් එනවා අපිට. Pro එක, artist version එක සහ element version එක කියලා. ඉතින් මේකේ full features තියෙන main මේක තමයි. මේකේ pro version එක. ඒතකොට හැම දෙයක්ම හැම feature එකක්ම අඩංගු වෙන්නේ pro එකේ. ඊට ටිකක් features අඩුයි, artist එකේ ඊට ටිකක් අඩුයි elements එකේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි versions 3 යන්නේ. ඒතකොට මේකේ price උත් උගලන් බලා ගන්න පුළුවන්. pro එකේ තමයි වැඩිම price එකක් තියෙන්නේ. එතන යුරෝ 579ක්. ඊට පස්සේ artist version එකේ තමයි දෙවනියට 329ක්. ඊට පස්සේ අපේ elements version එක 99ක් කියන්නේ 100ක්. ඉතින් මේ විදිහට තමයි pricing බලා ගන්න පුළුවන්. මේගොල්ලන්ගේ version එක වෙනස් වුණා කියලා prices වෙනස් වෙන්නේ නැහැ. يعني Cubase 12 එක release වුණෙත් මේ ගන්න තමයි. Cubase 11 එක release වුණෙත් මේ price වලටම තමයි. version එක වෙනස් වුණා කියලා prices වෙනස් වෙලා නැහැ තාම නම්. right. එතකොට මෙතන දීලා තියෙනවා highlights වලට මොනවද මේකේ තියෙන special features කියලා. ඉතින් ලොකටම ගැන අපිට මේ වෙනසක් විදිහට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉස්සරින් නම් මේගොල්ලෝ මේන්ටේන් කරන් ආපු දෙයක්. ඒ කියන්නේ Cubase Pro version එකේ තමයි අපිට unlimited tracks record කරන්න පුළුවන්. හැබැයි අපිට artist සහ elements version වලට ආවම record කරන tracks ගාන limit කරනවා ඒගොල්ලෝ. ඒක තමයි මේන්ම දේ. ඊට පස්සේ control room එකක් නැති එක artist version එකේ සහ elements version එකේ ලොකු අඩුවක්. ඉතින් ඔන්න ඔය වගේ පොඩි features ටිකක් තියෙනවා වෙනස්කම්. right. අපි ටික පස්සේ බලමු. දැන් අපි ගිහිල්ලා බලමු මොනවද මේගොල්ලෝ Cubase 13 එකේ අලුතෙන් දීලා තියෙන්නේ කියලා. right. ඔය තියෙන්නේ. What's new in Cubase 13? අපි ගිහිල්ලා බලමු. right. මුලින්ම මේගොල්ලෝ mix console එක වෙනස් කරලා තියෙනවා. මෙතනදී මම දැකපු ලොකුම වෙනස මේගොල්ලෝ mix එකේ කියන්නේ අපේ track එකේ name එක හැම channel එකක් mix console main mix console එකට ගියාට පස්සේ track එකේ name එක හැම track එකෙම උඩයි යටයි දෙතනම තියෙනවා. ඒකට මම හිතන්නේ ඒ කියන්නේ අපිට දැන් ඒක ඇහුවාම වට ලොකු වෙනසක් තේරෙන්නේ නැති වෙද්දි මොකද්ද මේක ඒක එච්චර වටිනවද කියලා. හැබැයි mix කරන්න ගත්තාම ඒක ඇත්තටම ලොකු වෙනසක් තියෙනවා, ලොකු වටිනාකමක් තියෙනවා. මොකද අපිට ට්‍රක් එක හොයාගන්න ලේසි. මොකද ඉස්සර කාලය ගුණත් තොට අපිට යට පොඩි බහරක් විතර තමයි වෙන්නන්නේ. දැන් නම උඩින් වැටුනේ තියෙද්දී අපිට ඕන වෙලාවක ටක් ගාලා නම් බලා ගන්න පුළුවන් අපි ඉන්නේ මොන ට්‍රැක් එකේද කියලා. අන්න විදිහට අදාළ ට්‍රැක් එකේ නම උඩින් යටින් කියන දෙතනම අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තව දෙයක් තමයි හිතන්න අපි දැම්මා කියලා Cubase එකේ inbuilt වෙන compressor එකක්. එතකොට අපිට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ මේ area එකේ අපිට බලා ගන්න පුළුවන් compressor එක. ඉතින් මෙන්න මේ විදිහට අපි එතන mouse එක ගෙනිච්චාම අපිට compressor එකේ window එක කියන්නේ interface එක ටිකක් enlarge කරලා පෙන්නනවා. එතන open කරලා පෙන්නනවා. ඒ කියන්නේ මෙච්චර කල් හැම දෙයක් උන්නේ නැහැ. ඔතන නිකන් අපිට ඒකේ parameters ටික වෙනස් කරගන්න settings ටික දීලා තිබ්බා. හැබැයි සම්පූර්ණ graphically අපිට එයාදාල compressor එකේ ඉන්ටර්ෆේස් එක ඕපන් කරලා පෙන්නුවේ නැහැ. හැබැයි දැන් අන්න ඉතින් අපිට ඉන්ටර්ෆේස් එක ඕපන් කරලා පෙන්නනවා. එතනම මම හිතන්නේ ගොඩක් අපිට ලේසි වෙයි අපේ මික්සින් workflow එකට. ඉතින් ඒකත් මම mix console එකේ දැකපු ලොකු වෙනසක්. ඒ වගේම ඉස්සෙල්ලට වැඩිය ටිකක් sharp mix console එක. කලින් චුට්ටක් නිකන් මේ 12 version එක සහ 11 එක පාවිච්චි කරද්දී පොඩ්ඩක් තේරෙනවා නිකන් මේක අමාරුයි mix කරන්න. ඒ මම කියන කම්පෙයාර් කරද්දී මේකත් එක්ක ගතියක් තේරෙනවා. හැබැයි මේක එහෙම නැහැ. ගොඩක් sharp හරියට ඒ කියන්නේ මේක කොටස් වලට බෙදලා ලස්සන පිළිවෙලට තියෙන ගතියක් තේරෙනවා 13 එකේ. ඊට පස්සේ මම අර කලින් කිව්වා වගේ මේ කියන්නේ අර pop up window එක EQ වලටත් ඒ වගේම තියෙනවා. කියන්නේ හැම EQ එකක්ම inbuilt EQ එකක්ම අරගේ pop up කරලා පෙන්නනවා. අපි ගොඩක් පුරුදු වෙලා ඉන්නවා ලංකාවේ ඇතුළේ නම් අපි Cubase එකේ inbuilt වෙන EQ එක use කරන්නේ නැතුව ගොඩක් අපි Fab Filter EQ වගේ use කරනවා නයි. but ඔයගොල්ලෝ use කරනවා නම් Cubase එකේ inbuilt වෙන EQ එක අපිට ඒක දැන් අර වගේ pop up window එකක් විදියට බලාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි මික්ස් කන්සෝල් එකේ මම දැකපු ලොකුම වෙනස. මේ වෙනසෙන් මම හිතන්නේ ගොඩක් ඔයගලගේ workflow එක speed up වෙයි. right. ඊට පස්සේ මෙන්න මෙතන range selection tool එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. ඒ කියන්නේ කලින් range selection එක තිබ්බා. නමුත් MIDI parts වලට හරිම ලේසියෙන් range එක select කරගෙන edit කරගන්න ඔන්න ඔය විදිහට දීලා තියෙනවා range tool එක. right.
ඊට පස්සේ එඩිටර් වින්ඩෝ එකෙත් පොඩි වෙනස්කම් ටිකක් දීලා තියෙනවා ලොකු දෙයක් නෙමෙයි හැබැයි ගොඩක් මිදි ඩේටා රෙකෝඩ් කරලා එඩිට් කරන කොට අපිට මේක ඉතාම ලේසි වෙයි රයිට් මේ මොකක්ද මික්ස් නගෝ කියල මේකල දීලා තියෙන ගැන අපිට ඉස්සර අපි ලෙෆ් සෝන් එක තියෙන තැන තමයි වහිතන මේ අපිට දීලා තියෙන්නේ එතකොට අපි අදාළ ට්‍රැක් එක සිලෙක්ට් කරාම ඔව් මේක තියෙන අපේ ලෙෆ්ට් සෝන් එකටත් පස්සේ ඒ කියන්නේ ඔයගොල්ලෝ මම දකින්න නැති මෙතන ආයි බලන්න මේක ප්ලේ වුණාම ලෙෆ්ට් සෝන් එකට එහා පැත්තේ තව සෝන් එකක් දීලා තියෙනවා රයිට් ඔන්න ඔය විදිහට වෙනතන වෙන්නන්නේ අන්න ඒක අන්න එතනදී අපිට mix on the go කියලා අතට අදාළ channel එකේ settings අපි select කරන channel එකේ settings ටික බලා ගන්න පුළුවන් මම හිතන්නේ මේක මාර වටින feature එකක් වෙයි අපිට mixing වලදී right cool ඒක මාරු අපි බලමු එකත් මේක අපි purchase කරාට පස්සේ කොහොමද experience එක කියලා right ඊට පස්සේ මේගොල්ලෝ දීලා තියෙනවා the ultimate vocal chain කියලා මේක inbuilt වෙන plugin එකක් ඉතින් මම හිතන්නේ මේක හම්බෙන්නේ pro version එකෙන් විතරයි මට මතක විදිහට ඔව් pro එකටයි artist එකට විතරයි element version එකට මේක හම්බෙන්නේ නැහැ ඉතින් මේකෙත් මම දැක්ක මේක එක එක sections කරලා දෙනවා කියන්නේ cleaning section එක character send on ඔය විදිහට එතකොට දැන් බලාගන්න පුළුවන් මේ වීඩියෝ එකත් ඔයගලන්ට පේනවා ඇති cleaning section එක මෙතන තියෙනවා cut filter gate pitch ds ඔන්න ඔය විදිහට EQ compression right ඔය විදිහට filters ටිකක් දීලා තියෙනවා. කියන්නේ අපි දැන් මේ වෙනම ඉස්සර කරගන්න අපි cleaning section එක වෙනම කරගන්න ඒක manually අපි කරගන්න ඕන දෙයක්. ඒතර අපිට ඒක plugin එකක් through අපි මේක vocal එක clean කරගත්තේ නැහැ right. වෙයි දැන් මම හිතන්නේ අපිට මේක plugin එකත් එක්ක පුළුවන් මේ plugin එකකින් අපිට අපේ vocal line එක ලස්සනට clean කරගන්න අදාළ plugins වල උදාහරණයක් විදිහට අපිට ඉස්සර අපි ඒක කට් කරගත්ත අපිට ඕන තැන් වල ඒතර gate tag වෙනම දැම්ම pitch එක වෙනම හැදුවා DSS වෙනම හැදුවා විදිහට හැබැයි දැන් මේ plugin එකෙන් අපිට ඔක්කොම එකට compact කරලා දීලා තියෙනවා මම හිතන්නේ ගොඩක් lazy වෙයි මේකෙන් අපේ vocal editing workflow එක ඊට පස්සේ characters වලට ගියාට පස්සේ එතනත් අපිට බලා ගන්න පුළුවන් excite එකක් saturate එකක් compressor එකක් EQ එකක් ඔන්න ඔය විදිහට plugins ටික ඊට පස්සේ අනිත් පැත්තට sense ටිකක් තියෙන එතකොට අපිට ඒක time base අපේ effects වල reverb delays වගේ දේවල් වලට ඉතින් ඔන්න ඔය විදිහට හැම දෙයක් මේකට එකතු කරලා හදපු plugin එකක් තමයි මේ ultimate vocal chain කියලා තිබුණේ මේකත් Cubase 13 එකත් එක්ක ඒගොල්ලෝ අලුතෙන්ම රිලීස් කරපු plugin එකක් right අපි යමු ඉස්සරහට right ඊට පස්සේ අපි හැමෝම ආස කරන feature එකක් ගොඩක් අය Cubase use කරන්න හේතුවක් ඒගොල්ලන්ගේ තියෙන Chord Pad එක. ඉතින් ඒ Chord Pad එකෙත් ලොකු වෙනසක් වෙලා තියෙනවා මම හිතන්නේ ඒගොල්ලන්ගේ GUI එක වෙනස් වෙලා තියෙනවා Chord Pad එකත් එක්ක ඉස්සර තිබ්බ boring පෙනුම ගිහිලා චුට්ටක් නිකන් අලුත් graphically ටිකක් ආස හිතෙන ඉන්ටර්ෆේස් එකක් දීලා තියෙනවා Chord Pad එකට. ඉතින් progressions කියලා ඒගොල්ලෝ දීලා තියෙනවා මේ Chord Pad එකේ ඒගොල්ලන්ගේ අලුත් වෙච්ච features පොඩි features ටිකුත් එතන තියෙනවා කියලා මේක versions 3ටම පොදුවේ හම්බෙලා තියෙනවා pro artist and elements කියන version 3ටම. ඊට පස්සේ මේක අලුත්ම දේවල් ටික විදිහට මම දැක්කේ මේගොල්ලන්ගේ අලුතෙන් ඉඳලා තියෙන plugins ටික right ඒකට vintage equalizer එකක් තියෙනවා ඊට පස්සේ මෙතන vocal compressor එකක් තියෙනවා. ඉතින් ඔන්න ඔය දෙකත් අලුතෙන්ම Cubase එකට add වෙච්ච Cubase 13 එකට add වෙච්ච plugins දෙකක් හරිම ලස්සන මේ interface ටික දීලා තියෙනවා. මම හිතන්නේ graphically ඒගොල්ලෝ tool එකට වැඩි ලොකු improvement එකක් අරගෙන දෙනවා 13 එකේ. يعني graphically අපිට දෙන්න පුළුවන්. හැබැයි එතකොට processing power එක අනිත් පැත්තෙන් වැඩිපුර යනවා කියන එක චුට්ටක් ඔළුවේ අපේ තියෙන්න ඕනේ right. එතකොට මෙන්න vintage equalizer එක අපිට හම්බෙන්නේ pro version එකත් එක්ක විතරයි. හැබැයි අපේ මෙතන vocal compressor එක අපිට pro version එකත් සහ artist version එක කියන versions දෙකත් එක්කම හම්බෙනවා. ඊට පස්සේ මෙන්න මේක sketch out your scores. මෙතන මේක ඇවිල්ලා අපිට plugin එකක් මේකේ මම හිතන්නේ GB මේකලු කියලා තියෙනවා 34 instruments in a compact 5GB library කියලා මේක අපිට orchestral library එකක් කියන්නේ orchestral අපිට play කරන instruments කියන්නේ string instruments compact කරලා හදපු එකක් වෙන්න ඕනේ මේක. ඔව් මම හිතන්නේ මේක violin violin cello double bass කියන නිකන් string instrument compact කරලා හදපු plugin එක GB 5ක් විතර. එතකොට මේකත් අපිට හම්බෙනවා pro artist සහ element කියන version 3ත් එක්කම මේකත් අපිට මම හිතන්නේ ලොකු වැඩක් ගන්න පුළුවන් වෙයි sound පැත්තේ කියන අපේ track making පැත්තේ right. ඊට පස්සේ මෙන්න මෙතන මේක මාර feature එකක් මේක මාර වැඩක් ගන්න පුළුවන් මේ අපේ sample editor එක හරි ඒකත් පේනවනේ ඒක මාර විදිහට කියන්නේ graphically එන ලොකු improvement එකක් වෙලා තියෙනවා මට ඒකත් බැලුවම පේන්නේ ඒක. එතකොට මෙතන අපිට බලන්න පුළුවන් samples එක එක විදිහට edit කරගන්න පුළුවන් හරිම lazy එක එක patterns දාලා
ඊට පස්සේ පැටර්න්ස් ඒගොල්ලෝ ඉන්බිල්ට් එතන දීලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට නිකන් අමුතුම විදිහ සවුන්ඩ්ස් ඔයගොල්ලන් ජෙනරේට් කරගන්න පුළුවන් වෙයි ඉස්සරහට මේ සාම්පල් එඩිට් එකත් එක්ක අපි බලමු ඒකත් රයිට් නිම ඒකත් versions 3ත් එක්කම හම්බ වෙනවා. pro එකත් එක්ක artist එකට ගැලපෙන එකත් එක්කම කියන versions 3ත් එක්කම මෙන්න මේ කියන අලුත් සාම්පල් එඩිටර් එකේ අප්ග්‍රේඩ් එකත් අපිට හම්බ වෙනවා. ඊට පස්සේ මෙන්න මේක black whale මම හිතන්නේ මේක compression එක මේක compress එකක්. ඉතින් මේ compress එක නම් අපිට හම්බෙන්නේ pro version එකත් එක්ක විතරයි. right the return of a legend vocode එකක් right. ඉතින් මේක හම්බෙන අපිට pro version එකත් එක්ක සහ artist version එකත් කියන versions දෙකත් එක්ක මේක චුට්ටක් නිකන් robotic vocals ගන්න ආසයට නිකන් අමුතු sound effect vocals එක්ක try කරලා බලන්න ආසයට ගොඩක් හොඳ plugin එකක් වෙයි මෙන්න මේ vocal modulator එක right. ඊට පස්සේ creative starting points කියලා මේගොල්ලෝ දීලා තියෙන sample packs ටිකක් ඉතින් මම try කරලා බලලා නැහැ තාම. අපි මේක try කරලා බලමු. මෙතන මම හිතන්නේ sample packs ටිකක් දීලා තියෙනවා අපේ workflow එකට පොඩි sound එකක් add කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේගොල්ලන්ගේ basicම features ටික ඉතින් තව මතක් කරන්න Halion Sonic 7 එක හම්බ වෙන අපිට මේකත් එක්ක right up මෙච්චර කාල 6 එක පාවිච්චි කරද්දී අපිට 7 එකත් එක්ක වැඩ කරන්න chance එක හම්බ වෙනවා right. ඊට පස්සේ workflow එකේ තියෙන improvements ටික මෙන්න මේ විදිහට වෙනම මේගොල්ලෝ characterize කරලා තියෙනවා. ඉතින් ඒවත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එහෙම ලොකු දේවල් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ මෙතනින් එහාට. මම හිතන්නේ අපි තිබ්බේ යගෙන චුටි චුටි improvements තමයි. අපි අර මේන්ම ලොකු improvements ටික තමයි මම කලින් කතා කරේ මේ Cubase 13 එකේ හම්බෙන. ඉතින් ඔය විදිහට අපිට බලා ගන්න පුළුවන් මෙන්න very audio and pitch correction. very audio and pitch correction කරන එක හරිය වටින feature එකක්. වත් ඒක අපිට elements version එකත් එක්ක හම්බෙන්නේ නැහැ. ඒක අපිට pro version සහ artist version දෙකත් එක්ක විතරයි හම්බෙන්නේ right. එතකොට මෙන්න මේ විදිහට prices බලා ගන්න පුළුවන්. මම කලිනුත් කිව්වා වගේ මේක ඇවිල්ලා update එකත් එක්ක price එක. ඒ කියන්නේ ඕගොල්ලෝ දැන් ඉන්නේ 12 11 මම හිතන්නේ මේක 6 එකෙන් උඩට වගේ තමයි හම්බෙන්නේ. අපි ගිහලා බලමු ඒක. මෙන්න මෙතන ඔයගොල්ලෝ purchase කරන්න pro version එක තියලා බලමු right. එතකොට Cubase pro version එක full version එක ඔයගොල්ලෝ නිකම්ම කරනවා නම් euro 579ක් වෙනවා. ඒ කියන්නේ දැන් යන rate එකත් එක්ක අපි බලමු ලංකාවේ සල්ලි කීයක්ද කියලා. sorry USD නෙමෙයි euro. right. ලක්ෂ දෙකකට ආසන්න ගාන ලක්ෂ දෙකට වැඩි ගානක් වෙනවා Cubase Pro version එක සම්පූර්ණයෙන්ම. එහෙම නැත්නම් අපි අප්ඩේට් එකක් විදිහට යනවා. ඒ කියන්නේ දැනට වගේ අපිට තියෙන version එකෙන් ඔයා අප්ඩේට් එකක් විදිහට යනවා නම් එතකොට මේක Cubase Pro 12 එකේ තමයි විතරයි වඩා අප්ඩේට් දෙන්න පුළුවන් right. Pro 12 එකේ දැන් අප්ඩේට් කරනවා ඔයාලා euro 99කට මේක ගන්න පුළුවන් right. ඒ කියන්නේ 35,000ක් වගේ ගානක් right. එතකොට අන්න වගේ price එකකට වඩා පුළුවන් මේක අප්ඩේට් එකක් විදිහට ගන්න right. එතකොට ඒ ඇවිල්ලා අපි කතා කරේ pro version එක ගැන. අපි බලමු elements version එක. element version එක full version එක විදිහට ගන්න නම් 99ක් තමයි වෙන්නේ. ඒ කියන්නේ අපි කලින් කතා කරපු 35,000ක් වගේ ගණනක් තමයි වෙන්නේ. full version එකම ගන්නවා නම් අප්ඩේට් එකක් විදිහට යනවා. ඒ කියන්නේ ඔයාගව තියෙනවා නම් දැනට Cubase 6 to 12 මොකක් හරි version එක මේ දෙක ගන්න වෙනස් වෙන එකමයි 6 ඉඳන් 12 එනකම් මොකක් හරි Cubase version එකක්. එතකොට ඒ කියන්නේ elements version එකක් ඔයාලට පුළුවන් euro 29කට. ඒ කියන්නේ කීයද? 30යි කියලා දාලා බලමු. ඔව් රුපියල් 10,510ක් වගේ ගානකට ඔයාලට පුළුවන් කෙලිම අප්ඩේට් එකට යන්න Cubase Elements 13 වලට. ඔයාලා තියෙන ගොඩක් පරණ version එකක් නයි කියන්නේ Cubase AI LE4 වගේ version එකක් නම් ඔයාලට 49ක් වගේ ගානක් pay කරන්න වෙනවා. බට් ඔයාගව තියෙන්නේ 6 to 11 normal version එකක් නම් කිසි elements version එකක් නම් කිසි අවුලක් නැහැ. රුපියල් 10,000ක් වගේ ගානකට පුළුවන් කෙලිම Cubase 13 එකට move වෙන්න right. ඉතින් අපි මම තාම purchase කරේ නැහැ මේක. මම තාම Cubase 12 එකේ ඉන්නේ. ඉතින් අපි පුළුවන් තරම් ඉක්මනට මේකට අප්ඩේට් එකට ගිය ගමන් මම ඔයගලන්ට වීඩියෝ එකක් ගේන්නම් කොහොමද ඇත්තටම මේ කියන දේවල් මේකේ අපේ workflow එක improvement එකක් තියෙනවද කියලා අපේ workflow එකට මෙන්න මේ කියන features එක ඉතින් ඔයාලට try කරලා බලන්න website එකට ඇවිල්ලා චුට්ටක් මේක ඔයගලන්ට set ඔයාලට ගන්න පුළුවන්ද ඔයාගේ වැඩවලට මේක සෙට්ද කියලා. ඉතින් ඔන්න විදිහට තමයි අපිට Cubase 13 එකේ අලුත්ම features ටික බලා ගන්න පුළුවන්.
ඉතින් thank you අද අපි වීඩියෝ එකත් එක්ක එකතු වුණාටත් ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, ප්‍රශ්න ගැටලු මොනවා හරි තියෙනවා නම් comment එකක් දාන්න. Thank you very much.